වන ගුල්මයෙන් පලා පැහැ සරදාකාශයෙන් දිලිසුමත්. A poetry collection by Chathuri Damayanthi Rochelle Fernando. 18. ඉමිහිරිම මතකය. සේපාලිකා දැල්ලකින් පෙරී හිරු එළිය කුහුඹු කුලකට එදෙයි. ජපන් බටු ලන්දක අත්හැරුණු කොස් කොළ ඔටුන්නක් කිරි පාට හාවෙකුගේ පිණි බර කන් පෙත්තක ගෑවෙයි. ඔබ රන්වන් සමනල්ලකු නවතා සිරිපාදේ යනවාදැයි අසයි. කහ කුරුලු පිහාටුවක් බටලී තුවක්කුවකින් තිගැස්සී දිය කඩිත්තක ගිලෙයි. පේර ගැටයක් ලෑ ටිකක් දන් කැලේටත් රිංගා ගන්න ළමයෝ. කළුවර වැටුණොතින් ගොරක ගස් වකාරෙට පණ එයි. සමහර හැඟි මුත්තෝ හැංගුණත් හැංගුණාම තමයි. අවසන් වරට අප හමුවුණ හැටි මතකද ඔබටවත්? වසංගතයෙන් කේඩෑරිව වෙවුල වෙවුලා කොළහළන යෝධයාගේ මල් උයන ළඟ වැටී බොල් පිණිහින වලාකුළකට කෙසඟ අත දිග කර මුමුණමි. Expecto Patronum. Expecto Patronum, a spell from the novel Harry Potter by J.K. Rowling, which means I expect a protector. When casting it, you should think about your happiest memory. I know that part is not necessary, but just in case. Chathuri Damayanthi. 19. අතැර දා ඔබෙන් පිරි මතක. පළුදු වූ සර්පයෙකු සේ ඇදී යයි හදවත. සාංකා බඩවැටි විසින් පෑරූ. තව නොබෝ දිනකින් විලෝ ගස පාමුල අඳුරු ගුලකට රිංගයි. බටු මීයෙකු විසින් හැරූ. කැකෑරෙන විලාපය හා මැන්ඩ්‍රේක් වේදනා ඇදුම් කන තන්තු මුල් මත සිතුවිලි උගුල්ලමින් පෙම් කළ සමයක නොමිරු. මරණ මංචකයේ පවා ස්නේහයේ පියාපත අතැර ගිය බක්බීක් මිතුරෙකු සිහි කෙරෙයි ෆීනික්ස් කුරුල්ලෙකුගේ කඳුළු. ඔබ නොපෙනෙන කබායට වැසී හිම මද ලකුණු ඉදිරි කර යයි නොසැලකිලිමත් ලෙස. රහස් සිතියම නැතුවමත් ශාපලත් බල්ලෙකුගේ ඉව මෙන් සිත ඔබ හඹායයි. පාළුව නොටු පුරයි. මායාවේ කොතැන විසුවත් තවම මට ඔබ සොයාගත හැක. නිල් ඇපල් ගෙඩියක් හප කළ දම් පාට ලේනෙකුගේ කට මහ අඳුරු වනයේ තනි කළ අහිංසක දිවි මකුළු හිත චාරුමත් අවතාර සැරිසරන හුදෙකලා බිංගෙයක හිඳ දන ඔබා කඳුළු පිරි උපැසකින් සිහි කෙරෙන ඇස් දෙකකි මම. හසරැළි පොදක් නැති ගොබ්ලින් කෙනෙකුගේ මුවඟට කාරුණික වදන් නිනාදෙන් මන්තරය නොදන්නා හෙයින් කෲර ස්ලිදරින් ගෘහයක නොනැවතෙන විඩාවේ සිර කෙරුණ බය අදු පිශාච සිහිනයේ කිලිටි වූ මේස් යුගලව රැයෙමි. පලා යමි හැකි තරම් යෂ්ටියේ මෙතෙක් ගොස් නොමැති කඳු දිහා ජීවිතය බොහෝ දුර බැවින්. හැර දැමූ වනස්පති දිගේ මකරෙකුගේ උදව් මෙහි තිබේ. සාවෙකුගේ බැල්මකින් සඳේ එළිය වූ මාවතක් මැදින්. අතැර දා ඔබෙන් පිරි මතක ඉබි යතුරලා හදවත නතර වන සේ හද ගැස්ම ලේ කැටියක් හිර කර මුමුණමින්. Obliviate. Obliviate, a spell from the novel Harry Potter by J.K. Rowling, also named as Memory Charm, which means to forget. It will erase the memories of an individual and cannot be reversed. Rochelle Fernando.